අද නොවැම්බර් 26 වෙනිදා මේ ඉම්රාන් ખાන් බන්ධනාගාරයේදී මරණයට පත් වෙලායි කියලා කටකතාවක් මතුවෙලා ඒක තුලින් විශාල ආందోලනයක් ඇති වෙලා තිබුණා. ඒක විශේෂයෙන්ම ඉන්දියානු මාධ්‍ය ඕක උස්සගෙන දුවනවා අපි දැකලා තිබ්බා. මම දැක්ක ලංකාවේ සමහරු මේ වාර්තා කරලා තියෙනවා. කියන්නේ වාර්තා කරලා තියෙනවා කියන්නේ මේ කියලා තියෙනවා Facebook එකේ එහෙම හරි මේ දාලා තියෙනවා ඉම්රාන් ખાන් ගිහිල්ලා කියලා ওই පින්තූරයක් එහෙමත් පෙන්නලා තියෙනවා සමහර කට්ටිය. මේ පින්තූරයක් එහෙම පබ්ලිෂ් කරලා තිබුණා. ඉතින් මේ කාරණේ ඇත්ත නැත්ත සම්බන්ධයෙන් කතා කරන්න හිතුවා. අ, මේ නිවුස් එක ඇත්තටම වාර්තා කරලා තිබුණේ බලෝචිස්තාන් Ministry of Foreign Affairs බලෝචිස්තාන් කියන X account එකෙන්. ඒ කියන්නේ බලෝචිස්තානයේ විදේශ අමාත්‍යාංශය. බලෝචිස්තානය කියන්නේ පාකිස්තානයේ එක පළාතක්. බලෝචිස්තානයේ නිදහස් අරගලයක් තියෙනවා. අපි මීට කලින් ඒ ගැන සාකච්ඡා කරලා තියෙනවා. මේ නිදහස් අරගලය ක්‍රියාත්මක වෙන්න මේ නිදහස් අරගලයේ ඉන්න කට්ටිය කරගෙන යන X account එකක් වගේ තමයි පේන්නේ. කොහොම හරි මේ ඒගොල්ලන් කියන්නේ 1947 ඉඳන් පවතින නිදහස් බලූචිස්තානයේ විදේශ කටයුතු අමාත්‍යාංශයේ ඒගොල්ලොයි කියලා. බලූචි ලිබරේෂන් ෆ්‍රන්ට් එකට සම්බන්ධ account එකක් විය හැකියි. හැබැයි මේ සාමාන්‍යයෙන් බලූචි ලිබරේෂන් ෆ්‍රන්ට් එකේ ඉන්න ඉස්සරහා ඉන්න තරුණ කට්ටිය සාමාන්‍යයෙන් හොඳට ඉංග්‍රීසි දන්න සෝෂල් මීඩියා සැවි කට්ටිය. හැබැයි මේ කියන මේ මැසේජ් එක බැලුවම ඒකෙත් ඉංග්‍රීසියෙත් එච්චර ලස්සන නෑ. කොහොම හරි ඒගොල්ලෝ කියනවා මේ අදියාලා බන්ධනාගාරයේදී ඉම්රාන් ખાන් මරණයට පත් වෙලාය කියලා. හැබැයි ඉතින් පේනවා මේක දැක්ක ගමන් හිතා ගන්න පුළුවන් මේක මේ AI වලින් හදපු පින්තූරයක් වගේ තමයි පේන්නේ. මේක ඇත්ත පින්තූරයක් වගේ නම් පේන්නේ මට නම් මගේ ඇස් වලට පේන විදිහට. සහ මේ ඒ තොරතුර නිර්වද්‍ය බවක් පෙනෙන්නේ නැහැ. මේකට තව එක උදාහරණයක් කියන්න ඕනේ. අද ඇත්තටම මේ නොවැම්බර් 26 සමූල ඝාතනය විදිහට පාකිස්තාන් තෙහරික ඉන්සාෆ් පක්ෂය විසින් හඳුන්වන 2024 නොවැම්බර් 26 වෙනිදා ඒගොල්ලන්ගේ උද්ඝෝෂණයට එල්ල වෙච්ච පොලිස් වෙඩි ප්‍රහාරය අවුරුද්දක් සැමරෙන අවස්ථාව. ඉම්රාන් ખાන් අත්අඩංගුවට ගෙන බන්ධනාගාරගත කරලා තියෙනවට විරුද්ධව පාකිස්තාන් තෙහරික ඉන්සාෆ් පක්ෂය විසින් සංවිධානය කරපු උද්ඝෝෂණයකට 2024 නොවැම්බර් 26 වෙනිදා ප්‍රහාරයක් එල්ල වුණා. මේකෙදි 12 දිනක් හෝ ඊට වැඩි සමහර ඒගොල්ලන්ගේ මේ account වල තියෙනවා මම හිතන්නේ 15 දිනක් කොහොම හරි මරණයට පත් වෙලා තියෙන බව ඒගොල්ලෝ කියනවා. ඒ කියන්නේ පාකිස්තාන් තෙහරික ඉන්සාෆ් පක්ෂය කියනවා. ඉතින් ඒගොල්ලන්ව සමරන්න අද මහජන රැලි එහෙම පවත්වනවා. ඉතින් ඒව ගැන තමයි අතරම පාකිස්තාන් තෙහරික ඉන්සාෆ් පක්ෂයේ නිල සමාජ මාධ්‍ය ගෙනුම් වල එහෙම වැඩි අවධානයක් යොමු කරලා තිබුණේ. ඉම්රාන් ખાන් සම්බන්ධයෙන් එහෙම විශේෂිත අවධානයක් මේ එයාගේ සෞඛ්‍ය සම්බන්ධයෙන් යොමු වෙලා තිබුණේ නැහැ. හැබැයි ඉතින් ඒ කාරණේ නිසා අපිට හිතන්න පුළුවන් මේ යන මේ සර්කියුලේට් වෙන කතාව සත්‍යයෙන් තොරයි කියලා හිතන්න පුළුවන්. හැබැයි ඉම්රාන් ખાන්ගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව ප්‍රශ්නයක් මතුවලා තියෙනවා. විශේෂයෙන්ම ඉම්රාන්ගේ සහෝදරියෝ තුන්දෙනා අද වාර්තා කරලා තිබුණා. ඒගොල්ලන් රාවල්පින්ඩි වල අදියාලා බන්ධනාගාරය ගාව උද්ඝෝෂණයක් ඒ කියන්නේ ඒගොල්ලන් විරෝධයක් දැක්වුවා කියලා ඒගොල්ලන්ට ඉම්රාන් ખાන්ව බලන්න යන්න දෙන්නේ නැති එකට. ඒ අවස්ථාවේදී මේ දැන් දවස් කිහිපයකට කලින් වුණා කියලා තමයි වුන් කියන්නේ. ඒ අවස්ථාවේදී වුන්ට පොලිසිය විසින් පහර දුන්නයි කියලා වුන්ගේ මේ කියන්නේ ශාරීරිකව පහර දුන්න බව ප්‍රකාශ කරලා තියෙනවා. කොණ්ඩෙන් ඇදගෙන ගියා එහෙම කියලා තියෙනවා. මේ වයස්ගත කාන්තාව මේගොල්ලෝ අවුරුදු 70කට කිට්ටු වයස් වල කාන්තාවෝ. ඉතින් එහෙම කතාවක් යනවා. ඉතින් ඇයි ඉම්රාන් ખાන්ව පෙන්වන්නේ නැත්තේ කියන සැකය ඇති වෙලා තියෙනවා. මෙන්න මේක තුලින් තමයි මේ සැකය වර්ධනය වෙන්නේ. එතකොට අර බලෝචිස්තාන් ෆොරේන් මිනිස්ට්‍රි එකේ account එක අද නොවැම්බර් 26 වෙනිදා අර මිය ගියපු කට්ටිය සමරන්න තියෙන උත්සව කට ළඟ තියාගෙන මේ වගේ ප්‍රචාරයක් යවනවා. ඒත් එක්කම සහෝදරියෝ තුන්දෙනා ඉම්රාන්ගේ සහෝදරියෝ තුන්දෙනා Tamanට වෙච්ච අසාධාරණකම් ගැන ප්‍රකාශ කරනවා. ඒ ඔක්කොම මේ එක දවසේ තමයි සිද්ධ වෙන්නේ. ඒකත් ඉතින් පොඩි ඉන්ටරෙස්ටිං ගතියක් තියෙනවා. හැබැයි අපි දන්නවා පැහැදිලිවම ඉම්රාන් ખાන් කියන්නේ අද වෙනකොට පාකිස්තානයේ ජනප්‍රියම දේශපාලකයා කියලා උනත් කෙනෙක්ට කියන්න පුළුවන්. ඉතින් පහුගිය මහමැතිවරණයේදී ඉම්රාන්ගේ පක්ෂයට තමන්ගේ සලකුණු යටතේ තරඟ කරන්න දෙන්නේ නැතුව තමයි දැන් තියෙන ආණ්ඩුව කොහොම හරි අටවගත්තේ. ඊට පස්සේ අපි දැක්කා ළඟදී 27 වෙනි ආණ්ඩු ප්‍රවේශ සංශෝධනය කියලා එකක් ගෙනල්ලා හමුදාපති අසිම් මුනීර්
තමන්ගේ බලය වර්ධනය කරගත්තා. අසිම් මුනීර් කියන්නේ අපි මීට කලින් කතා කරලා තියෙනවා ඉස්ලාමීය මද්‍රසාවකින් ඉගෙනගත්තු පළවෙනි හමුදාපතිවරයා. එතකොට එයා එක පැත්තකින් ඉස්ලාමීය අන්තවාදී පැත්තට ගමන් කරමින් යනවා. අනිත් පැත්තට හැබැයි රටේ තියෙන ප්‍රශ්න නිරාකරණය කර ගැනීමට එයාට හැකියාවක් තියෙන බවක් පේන්නේ නැහැ. තාලිබාන් ප්‍රහාර එල්ල වෙනවා, බලෝචි අරගලයේ පැත්තකින් තියෙනවා, ආර්ථික ප්‍රශ්න තියෙනවා. එහෙම ගැටලු ගොඩක් තියෙනවා. ඉතින් ඒ ඔක්කොම මැද්දේ ඉම්රාන් ඛාන්වත් බන්ධනාගාරගත කරලා තියෙනවා. ඉම්රාන් ඛාන්ව බන්ධනාගාරගත කරලා ඉම්රාන් ඛාන් අහිංසකයෙක් එයාව මේ දේශපාලන හේතු වලට බන්ධනාගාරගත කරා විතරක් නෙමෙයි. ඉම්රාන්ට දූෂණ චෝදනා තියෙනවා. ඒ සමහර දූෂණ චෝදනා බරපතල දූෂණ චෝදනා. ඉතින් ඒක අමතක කරන්න හොඳ නැහැ. නමුත් මේ වෙලාවේ පවතින තත්ත්වය බොහොම පැහැදිලි. මේ දේශපාලනික වශයෙන් සුජාතභාවයක් නැති පාකිස්තාන ආණ්ඩුව ඉම්රාන්ව බන්ධනාගාරයේ තියාගෙන ඉන්නවා. දේශපාලනික වශයෙන් ඒගොල්ලන්ට අභියෝගයක් එල්ල වෙන්න පුළුවන් ප්‍රධානම තැනැත්තා ඔහු නිසා. ඉතින් ඔය පසුබිමේ තමයි මේ කතා එහෙම යන්නේ. ඉතින් මේක දැනට පේන විදිහට මේ කාරණේ ඇත්තක් කියලා අපිට පේන්නේ නැහැ. නමුත් ඇත්ත වශයෙන්ම ඉම්රාන්ගේ සෞඛ්‍ය පිළිබඳ යම්කිසි ගැටලුවක් තියෙනවා වෙන්න පුළුවන්. ඒ නිසා වෙන්න පුළුවන් ඉම්රාන්ව පෙන්වන්නේ නැත්තේ. එයාගේ සහෝදරියන්ටත් ඉම්රාන්ව බලන්න දෙන්නේ නැත්තේ.